මේ වීඩියෝ එක දකින හැමෝම ෂෙයා කරන්න, අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. මොකද ඒ ෂෙයා කිරීමත් මහා පින්කමක් වෙනවා. මේ තඹපන්නිය ප්‍රදේශයේ ඉදිවන මහා සැරජානන් වහන්සේ, ශ්‍රී සම්බුද්ධ මහා සැරජානන් වහන්සේ. මේ මහා සැරජානන් වහන්සේගේ දැන් ගර්භයේ කටයුතු ආරම්භ වෙලා තියෙනවා. ඒ වෙනුවෙන් පින්වත් ඔබට ගල්, වැලි, ගඩොල්, සිමෙන්ති වගේ ඉදිකිරීම් ද්‍රව්‍ය පූජා කරන්න ඔන්න අවස්ථාව තියෙනවා. පින්වත් ඔබ හැමෝටම ඒ වගේම ඔබලාට පුළුවන්, මේ පින්වත් ඔබට පුළුවන් ශ්‍රමයෙන් දායක වෙන්න, මුදලින් දායක වෙන්න, ඒ වගේම හැකියාව තියෙන හැම අයුරකින්ම සමහරවිට ගෙදර තියෙන පොඩි දෙයක් හරි පූජා කරන්න අවස්ථාව මෙන්න මේ තියෙනවා. මේ පින්වත් ඔබට මේ සැරජානන් වහන්සේ ඉදිවන භූමියට පූජාවක් කර ගැනීම සඳහා. ඒ වගේම මේ සැරජානන් වහන්සේ අනාගතයේ දවසක කිරි බුබුලක් වගේ විහිදලා ලස්සනට බැබලි බැබලි තියේවි. හැබැයි ඒ වෙලාව වෙනකොට මේ කාටවත් ඒකට කිසිම ගඩොලක්වත් වැලි කැටයක්වත් පූජා කරන්න අවස්ථාව ලැබෙන්නේ නෑ. එහෙනම් මේක ඇවිල්ලා මහා දුර්ලභ පින්කමක්, දුර්ලභ අවස්ථාවක් ඔබට ලැබෙන. ඒ අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්න හැම කෙනෙක්ම මෙන්න අවස්ථාව පහළ අපේ WhatsApp number එක හරහා දැනුවත් වීම ලබා ගන්න පුළුවන්. මුදලින් දායක වන පින්වත් ඔබට අවස්ථාව තියෙනවා සඳහන් වන ගිණුම් අංකය හරහා ඒ දායක වීම ලබා ගන්න. අපි හැමෝටම ආරාධනා කරනවා මේ දුර්ලභ වූ පින්කමට දායක වෙන්න. නමෝ බුද්ධාය. සංසාරේ තමන් වැරදෙන්නේ නැතුව.